මම නෙමෙයි කියන්නේ, චැට් එකේ අයමයි කියන්නේ බං. මම කියන දෙයක් නෙමෙයි. අඩෝ මේ මම මේ කල්පනා කරන් චැට් එකේ බං මාර හිත හොඳ කොල්ලෝ ඉන්නවනේ. Tamanට නෙමෙයි වෙන කෙනෙක්ට ලැබෙද්දි බං සතුටු වෙන තරම් හැමෝටම එහෙම සතුටු වෙන්න බෑ බං. හිත පිරිසිදු සංකුටට දෙමු හැම වෙලේම සපෝට් එකට ඉන්න කොල්ලෙක්. ඔව්. ඌ කොයි වෙලෙත් ඉන්නවා. කට්ටිය බලාගෙන ඉන්නේ සෙටාර් එකම, බලාගෙන ඉන්නේ සෙටාර් එකම ලයිව් එක ලයික් එකක් දාමු ගයිස් ආ. අඩෝ හැමෝටම මෙහෙම බං සතුටු වෙන්න බෑ තව කෙනෙක්ට. වෝට් 755ක්, වෝට් 746ක් ඉන්න ඔක්කොමලා වෝට් කරමු. වෝට් 1K පැන්නාම මචං වැඩිම වෝට් තියෙන එකට දෙමු ඈ. කට්ටියම සංකුට්ටට දෙන්න කියලා දාන්නේ. සංජුන්ඩෝ. ඔව්. ඊමේල් පාස්වර්ඩ් දානවකෝ මට. උඹට බිජ්ජක් දෙන්න යන්නේ ලොකෝ. ඔව් මෙන්න මං අඩේ දිනිත් ඔව් මචං මේ ගොඩාක් චැට් එකේ අය කියන්නේ බං. චැට් එකේ අයමයි කියන්නේ බං. මම මේ කියන දෙයක් නෙමෙයි. මම ගිය පාරත් බං මේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් බලලා පින් කරලා තමයි දුන්නේ. දැන් ඔය චැට් එකේ කට්ටිය තමයි කියන්නේ බං. ඔය චැට් එකේ කට්ටියමයි කියන්නේ බං. Facebook YouTube දෙපැත්තෙම චැට් එක බලන්නකෝ මම කියන දෙයක් නෙමෙයි ඈ. චැට් එකේ ඔයාලා තමයි කියන්නේ වෝට් එකත් වෝටුත් වෝට් 740ක් තියෙන්නේ බං මේ සංකුට්ටට දෙමු කියලා. වැඩිම වෝට් තියෙන්නෙත් මේ සංකුට්ටට දෙමු කියලා. හරිද? අපි වීක්ලි පහක් හරි වීක්ලි 10ක් හරි දෙමු. ඒකත් දෙමු ඔහොම ඉන්න. ලයිව් එකේ කට්ටිය. හොඳයි මං දැම්මා. Google ද Facebook ද බං? Google. මං ලොග් වෙලා හැක් එකක් ගහන්නද බං? මේ ඩිස් එනවා ඩීමන් ඩිස් එනවද? හරි එන්න. බං උඹ මම ඉන්න බං. ඩිස් එක පැත්තට අරන් මං කට් වුණා. ළමයි ඔයාලට නැවතත් කියනවා ටොප් අප් කරගන්නවා නම් ටොප් අප් කරගන්නවා නම් ලංකාවේ ඉතින් one and only. ඉතින් අවුරුදු 7ක ඉතින් විශ්වාසනීය බව ලංකාවේ පළවෙනිම වෙබ්සයිට් එක, මුළු SG region එකේම ෆාස්ට්ම ඩයමන්ඩ් ස්ටෝර් එක. ඉතින් WhatsApp ඔයාලට මැසේජ් කරලා ටොප් අප් කරගන්න පුළුවන්. වෙබ්සයිට් එකෙන් තප්පරය යන්නේ ඔයාලගේ ඇකවුන්ට් එක ටොප් අප් එකට එන්න. ඉතින් බොයිස් ඉතින් විශ්වාසවන්තනීය තැනකින් ඔයාලා ටොප් අප් කරගන්න පුළුවන්. ඊසි කෑෂ් සල්ලි දාලා තනියෙන්ම ටොප් අප් කරගන්න මචං ඔයාලට හදලා දීලා තියෙන්නේ. ඉතින් ඒවා ඔයාලට යූස් කරන්න පුළුවන්. ID password එක ලොග් වෙන්න නම් තප්පරයක් දෙන්න ළමයි ඈ. කවුද ආයේ ඩිස් එකට ආවා? ආ ඩීමන් ආද? අරුව ටැප් කරන්න ඉත් දන්නේ නෑ. ඔව් ඔව්. නා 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 නා. ඒ උඹ කුරුණෑගලද? ඈ? කොහෙට? ගේම් එක පේනවද කියලා බලපන්. පේනවනේ? එලකිරි. ඩකාට මේ ළඟදී ඉවෙන්ට් එකක් අරන් දුන්නා බං. Oh man, I should have finished those deep fried chicken wings from last night. කට්ටිය බලා ඉන්නේ සෙට් එකම ෂෙයා පාරක් දාමු. අපි සංකුරුල්ලාගේ මචං ඇකවුන්ට් එකේ බොයිස් කරකන්න යන්නේ සංකුරුල්ලාගේ. කට්ටිය ෂෙයා පාරක් දාමු මචං. කට්ටිය ඔක්කොමල්ලා බලාගෙන ඉන්න සෙටාර් එකම ෂෙයා පාරක් දාමු බොයිස්. ඩකාට අපි දුන්නා බං ඌගේ බර්ත්ඩේ එකට අපි මොකද්ද අරන් දුන්නේ? ඌ ආසයි කිව්වේ ගන් එක නේ බං. ඌ ගන් එක ගත්තා. සඳයි QR option එක මරු කියලා දානවා. Thank you බං ආදරේ. AUG. එලකිරි ළමයි එහෙනම් බොයිස් අපි මේ ඉවෙන්ට් එක අරන් දෙමුද? කට්ටිය මොකද කියන්නේ ගයිස්? ඩයමන්ඩ් කීයක් ටොප් අප් කරන්න? ඩයමන්ඩ් කීයක් ඕන වේද ළමයි? ඩයමන්ඩ් කීයක් ඕන වෙයිද? කමෙන්ට් එකක් දාන්න බලන්න. ඩයමන්ඩ් කීයක් ගහන්න වෙයිද? චැට් එක යටත් දෙමු බං මොන හරි. ඔව් චැට් එක යටත් දෙමු මොන හරි. ඔය චැට් එකේ ඔයාලා කියපු හින්දා මං මේ දෙන්නේ ඈ. චැට් එකේ එක දිගට ස්පෑම් කරා බං මේ සංකුට්ටට දෙමු, සංකුට්ටට දෙමු, සංකුට්ටට දෙමු කියලා. හරිද? බණියද අයියේ? එක මන්ත්‍රියක් දාලා බලමු නේ බං. එකක් දාලා බලනවා ලක් එක තියෙනවා. ආ මූට බණියක් තියෙනවා. වෙන එකක් අරන් දෙමු. ආ මේ දෙකෙන් එකක් අරන් දෙමු. ඌට ඕනේ බණියද මොකද්ද? අඩෝ අද බණිය දාගෙන ගහමු ඈ. උඹත් බණිය ගත්තා? නෑ නෑ ඔයා අරන් දුන්න එක මට. අම්මට උඹට බණිය සෙට් උනේත් මං අරන් දීලා නේ බං. ඔව් ඔව්. අම්මට යකෝ ඩීමනයටත් බණි මේ බණිය හම්බුණා නේ බං. මට හොඳ මේක අරන් දුන්නේ. ලයිට් පත්තු එක. අස්සයිද? 領域展開。 ළමයි අපි සංජුණ්ඩගේ මචං එකට ටොප් අප් එකක් ගහමු බොයිස්. සංජුණ්ඩගේ ටොප් අප් එක. මුලින්ම මන්ත්ලියක් දාමු මචං. මං ආසම ඉතින් ඔප්ෂන් එක තමයි QR option එක. ඔයාලා දන්නවනේ මචං. තප්පරයක් තියන් මේ හැක් එකක් දාලා තියෙන එක අයින් කරා. එන කරදරේ බං. ආ මොකද්ද උනේ? මොකක් හරි බිජ්ජක් වුණා. තප්පරයක් දෙන්න ළමයි ඒ අසෙන් හොට්ස්පොට් උත් ඔන් වෙලා බං. සංජුණ්ඩෝ. බලන් ඉන්න කොල්ල කුරුට්ට ඔක්කොම මචං ලයික් එකක් දාමු. බලන් ඉන්න කොල්ල කුරුට්ට ඔක්කොම මචං ලයිව් එකට ලයික් එකක් දාමු ගයිස්. බණි ගන්න වෙබ්සයිට් එකේ ඩිස්කවුන්ට් එකක් දෙන්න ඔය මචං උඹලා දන්නවද මේ ඩයමන්ඩ් ප්‍රයිස් එක මචං සෑහෙන අම්මට මේ QR එක ස්කෑන් කරා විතරයි මෙන්න මචං බඩු වැටිලා. උඹලා දන්නවද මේ ඩයමන්ඩ් මචං සෑහෙන්න ගණන් ගිහිල්ලා තියෙන්නේ අපි මචං පරණ ගානටම ඒ ගානටම අපි දෙනවා තාම හරිද? ඉතින් ඒක ඔයාලා ලොකු ඩිස්කවුන්ට් එකක් මචං. මේ වෙලේ බං මේ ගණන් වැඩි කරන්න ඕන වෙලාවක් ගණන් වැඩි කරේ නැත්තේ මේ කොල්ලෝ මේ ඉවෙන්ට් එක ගන්න හින්දා හරිද? ඉතින් ඔයාලට උපරිම සාධාරණයක් කරලා ඒක ඩිස්කවුන්ට් එකක් තමයි ඈ. බොයිස් අපි එනවා මචං ස්පෑම් නෙමෙයි ස්පින් කරලා බලමු මචං. බොයිස් නමේ ස්පින් තුනයි. නමේ ස්පින් තුනකුයි මචං අපි 40 ස්පින් ටිකකුයි දෙමු. එලකිරි ගයිස් බලන් ඉන්න කොල්ල කොල්ල සෙට් එකම ලයිව් එකට ලයික් එකක් දාමු මචං ඈ. ඔක්කොම ලයිව් එකට ලයික් එකක් දාමු ගයිස් ආ. YouTube ඉන්න සෙට් එකම ලයිව් එකට ලයික් එකක් දාමු. ගරීන අපිට මේක දෙන්න, අපිට මේක දෙන්න. වැඩි වැඩි දේවල් ඕන නෑ, අපි ගරීනගෙන් මේක ඉල්ලමු හරිද? එතකොට ගරීන වෙන එකක් හරි දෙයි. අන්න බෑග් එකක් ආවා. බෑග් එපා ගරීනා, බෑග් එපා. අපි බෑග් වලට ආස නෑ. අපි බෑග් වලට ආස නෑ ගරීනා, හරිද? 100. හඳ ආ ඒක. ඈ බං. මොකද්ද බං? එන්න නම් ඕනි හරිද?領域展 එයි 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 මූට අද ඉවෙන්ට් එකක් මොකක් හරි ඇවිල්ලා තියෙනවා. ඩයල් එකට. ඒ කිව්වේ ඇයි වීක්ලි එකක් දාලා මොකක්ද ආවා කියලා කිව්වේ? ආ. දෙකක් දාමු නේ. මේ බලාගෙන ඉන්න සෙට් එකම ලයිව් එකට ලයික් එකක් දාමු. YouTube ඉන්න සෙට් එක මචං ආදරණීය කොල්ලෝ ටික බොයිස් ලයික් එකක් දාමු. අපේ කොල්ල කෙල්ල සෙට් එක මචං ආදරණීය කොල්ලෝ ටික මචං ලයික් එකක් දාමු. සපෝට් එකක් දෙන්න කට්ටියම ලයික් එකක් දාලා. ආ ප්‍රයිම් එකත් අප් වුණාද බං? ප්‍රයිම් එකත් 6 එකට ගියාද? බොයිස් මං මේ QR option එක තමයි බං මං ආසම ඔප්ෂන් එක හරිද? QR එක මචං ස්කෑන් කරපු සැනින් හරිද? ඔන්න මචං දැන් ස්කෑන් කරා පේනවද? QR එක ස්කෑන් කරා විතරයි මචං හරිද? QR එක ස්කෑන් කරපු පමාවට හරිද? කරපු පමාවට මචං ආයේ පේනවනේ මන්ත්ලි දෙක වැටලා ඉවරයි හරිද? මේ එලකිරි බොයිස් එලකිරි මචං බලා ඉන්න සෙට් එක මචං ලයිව් එක ලයික් එකක් දාමු. කට්ටිය ඔක්කොම ලයිව් එක ලයික් එකක් දාමු ගයිස්. 25න් 3යි. 25න් අපි 3ක් දීලා අපි 25න් 3ක් දීලා මචං 112 ස්පින්ම දෙමු දිගටම. බලන් ඉන්න ඔක්කොමලා YouTube එක ලයිව් එක YouTube පැත්තේ ඉන්න සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු, ලයික් 4K කරමු ගයිස්. ආ. ආ මූට බෑග් නම් එනවා බං අම්බානෙකට. මූට බෑග්. මූට බෑග් අම්මට මේ බලපන් වෝල් එක. මූට බෑග් වෝල් ඔක්කොම එනවා අරකින් නැද්ද බං? ඈ බං. අර බලපන්කෝ. ඕයි. කට්ටිය ඔක්කොම ලයිව් එක ලයික් එකක් දාමු බොයිස්. මේ මූට බෑග් ගණන් මනන් ඔක්කොම එනවා බං. ඔව් ඈ. පොඩ්ඩක් ආයේ මේ ඕක මේවා රීප්ලේස් කරන්න. ඔහොම අර කොම්බ ආවොත් එහෙමයි නාවොත් එහෙම මේ යකාට බං මේ බෑගුයි බෝලුයි අනම් මනන් ඔක්කොම ආවා. බෑග් එක ඔය එන්න හදන්නේ. ගරීනා දැන් දීපන් හරිද? මේ බලපන්කෝ ඉතින්. අර පොඩ්ඩක් කට් කරලා ආයෙ ගන්න බලන්න. බලපන්කෝ ඉතින්. කට්ටිය ඔක්කොම බලාගෙන ඉන්න සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු. ධම්මික හයි. කට්ටිය බලාගෙන ඉන්න සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු ගයිස් ආ. මේ යකාට යකෝ බෑග් වලට විතරද බං ලක් එක? මූට නම් බං බෑග් වලට විතරයි බං ලක් එක තියෙන්නේ. මොකක් හරි තියෙනවා ඈ. මූට බෑග් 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 සෙටයක් තියෙන්නේ මචං. බෑග් සීන් එකක් තියෙන්නේ මූට හරිද? බලාගෙන ඉන්න සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු මචං. 領域展 අපි ලාස්ට් මන්ත්ලිය දාමු, ලාස්ට් මන්ත්ලිය දාමු මචං. මේකෙන් එනවා, මේකෙන් එක්ස්චේන්ජ් කරලා හරි ගන්න පුළුවන් බං. මේකෙන් එක්ස්චේන්ජ් කරලා හරි ගන්න පුළුවන්. ප්‍රයිම් එක අප් වුණානේ. ප්‍රයිම් එක අප් වුණා මොකුත් හම්බෙන්නේ නෑනේ. ළමයි ප්‍රයිම් එක අප් වුණා කියලා මොකුත් හම්බෙන්නේ නෑනේ. ෆෝන් එකෙන් හොඳ එක. ප්‍රයිම් එක අප් වුණා කියලා මොකුත් හම්බෙන්නේ නෑ ළමයි. කමෙන්ට් එකක් දාන්න බං. අඩෝ මේ QR option එකට නම් මේ බලපන්කෝ බං මං නම් පට්ටම ආසයි ඈ. QR option එක නම් මචං සුපිරි ඈ. QR option එක නම් ආයෙ ඉතින් මරු ඈ. ඕන බැංක් ඇප් එකක මචං තියෙනවනේ QR option එක. මේ සුපිරි මචං ඒකින්ද. ස්පින් කරමු ඉතින් දැන්. කෑලි එක්ස්චේන්ජ් කරලවත් ගන්න වෙයි. මූට ඒන්නෙත් නැති වෙයිද බං? ඒ මූට ලක් එක නෑ බං. මූට බෑග් ආවනේ බං. බෑගුයි ඔක්කොම ආවා බං. බෑග් ඌ බෑග් ආවා. මාර විදියට. යකෝ ඒත් නැද්ද? ඒත් නැත්තම් මුගේ. ආච්චිට පොල් මිරි කන්න යකෝ ඒවත් එක එක කෑලිමයි බං. ඔව් යකෝ. මුගේ ආච්චිට පොල් මිරි කන්න එපා මචං. අර බලපන්කෝ තනි තනි කෑලි එන්නේ බං. 10 කෑල්ලක් වර. 10 කෑල්ලක් වරේ. අර බලපන්. අඩෝ. මුගේ ආච්චිට තව පහයි බං ඕන. අපිට වීක්ලි එකක් දාලා දෙන්න. වීක්ලි දෙන්න, වීක්ලි 10ක් විතර දෙන්නම් ඕම ඉන්නවා. 領域展開。 මූට තව මොකද්ද බං දාන ටොප් අප් එක? මුගේ ආච්චිට පොල් මිරි කන්න බෑ බලපන්කෝ මචං. අර මූට වීක්ලි එකක් දාමුනේ. වීක්ලි එකක් ඇති වෙයිනේ. ඊසි කැෂ් එකෙන් මම ඒක පේ කරනවා මචං ඈ. ප්‍රයිම් එක බලන්න. මේ බලන්න ඊසි කැෂ් එකෙන් ගෙවපු ගමන් මචං කතාව ඉවරයි. ඇවිල්ලා තියෙන්නේ. අඩෝ ප්‍රයිම් එකත් මුගේ ප්‍රයිම් 7 යන්නත් තව ටිකයි බං. ආ හරි. මේ අරුවට ඕනේ රතුද දම්ද දන්නේ නෑනේ. සංකුට අර වෙලේ වොයිස් එකට ඇඩ් වෙලා නේ හිටියේ. දැන් සංකුටට කෝල් එකක් කරන් බලමු. කෝල් එකක් කරන් අහමු. මේ YouTube ඉන්න සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු මචං ඈ. හෙලෝ. පැංචෝ ඔයාට ඕනේ දම් එකද මේ අලුත් අරකද රතු එකද? ඕන එකක් මට නෑ. උඹ කියපන් ඉතින් උඹට මොකද්ද ඕනේ? උඹ ආස මොකද්ද? රතු එක හොඳයි. රතු එක හොඳයිද? ෂුවර්ද? ඈ? ආ රතු එක ගන්නද? හා හා. ආ රතු එක ගන්නවා එහෙනම් ඈ. හරි. හරි හරි. තමයි එහෙනම් අපි රතු එක අරන් දෙමු. ඌ රතු එකටලු ආස. ඌ රතු එකටලු ආස අපි රතු එකට අරන් දෙමු. රතු එක අරන් දෙමු. එල කිරි ළමයි ඔන්න මචං. රතු කිට් එක ඌට අරන් දුන්නා. ඔන්න ඌට රතු කිට් එක අරන් දුන්නේ. I should have finished those deep fried chicken wings from last night. 60 90යි 120යි. අඩෝ මේ මන්ත්ලි ටික බං මේ මං දාපු මන්ත්ලි සෙට් එකද බං දවස් ගානට හැදිලා තියෙන්නේ මුන් කලින් දාලා නැද්ද මුන්? ඔව්. ඈ? නැද්ද කොහෙද? ඔව්. කලින් දාලා නැද්ද කොහෙද ඔබ?.